ඔන්න අද මම ඇවිල්ලා ඉන්නේ ආයෙමත් හෝම් හැක්ස් වැඩසටහනෙන් අලුත් මාතෘකාවක් අරගෙන. එදිනදා ජීවිතයේදී අපිට බොහෝ ඇඳුම් පැළඳුම් වුවමනා වෙනවා. ඉතින් මේ ඇඳුම් පැළඳුම් පිටින් විට අපිට භාවිතා කරන්නත් ඕන වෙනවා. ඉතින් මේ ඇඳුම් පැළඳුම් අපිට පිළිවෙලට පේන්න තිබුණොත් තමයි තෝරගන්න පහසු වෙන්නේ. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද මේ එදිනදා ජීවිතයේදී අපිට ඕන වෙන ඇඳුම් පැළඳුම් ක්ලෝසෙට් ඒරියා එකක ඕගනයිස් කරන්න කියලා. ඉඳලා අපිට ඕන වෙන ඇඳුම් වගේ නෙමෙයි මෙතන අපිට විටින් විට අවශ්‍ය වෙන ඇඳුම් තියෙන නිසා මේ වගේ හැංගර්ස් වල හැංග් අවුට් කරලා තිබ්බම අපිට ලේසියෙන්ම තෝරගන්න පුළුවන්. තවත් මේ වගේ පුල් අවුට් හැංගර්ස් වල ඇඳුම් තියෙන නිසා අපිට අපේ ෆෝමල්, කැෂුවල් ඇඳුම් වගේ දේවල් පිළිවෙලකට වෙන් කරලා ඕගනයිස් කරගත්තාම ලේසියෙන් මේ වගේ ඇඳුම් අරගන්න පුළුවන්. තවත් මේ වගේ පුල් අවුට් ඩ්‍රෝවර්ස් වල අපේ ඇඳුම් වෙන් කරලා තියාගත්තාම අපිට අවශ්‍ය කරන ඇඳුම හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන්. මේ වගේ අපේ ට්‍රවුසර්ස් ටික අයන් කරලා මෙන්න මේ වගේ පුල් අවුට් හැංගර්ස් වල හැංග් කරලා තිබ්බහම අපිට ගන්නත් තියන්නත් හරිම ලේසි. තව අපේ ජුවල් අයිටම්ස්, වොචර්ස්, බෙල්ට්ස් වගේ හැම දෙයක්ම වෙන වෙනම ඕගනයිස් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ පුල් අවුට් ඩ්‍රෝවර්ස් තියෙන නිසා. මෙන්න මේ වගේ ෂූ රැක් එකක් තියෙන නිසා අපේ ෂූස් ටික මෙන්න මෙහෙම තියලා ඇතුළට කරලා තියන්නත් පුළුවන්. මේකට ලොකු ස්පේස් එකක් යන්නෙත් නැහැ. ඉතින් මේ වගේ දේවල් ක්ලෝසෙට් ඒරියා එකක අනිවාර්යයෙන්ම තියෙන්නම ඕන දේවල්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකක් අරගෙන ආයෙමත් හමු වෙමු.